කටියට පේනවා ඇති ස්ක්‍රීන් එකේ තියෙන අවුට්පුට් එක. මේ ප්‍රෝග්‍රෑම් එක තමයි අද ඔයගොල්ලන්ගේ ටාස්ක් එක වෙන්නේ. මෙතන සිද්ධ වෙන්නේ යූසර්ගෙන් ඉන්පුට් තුනක් ගන්නවා. යූසර්ගේ නම, ටවුන් එක, කන්ට්‍රි එක අරගෙන ඒ යූසර් දෙන ඉන්පුට් වලට අනුව යූසර්ට myself කියන රචනාව සිස්ටම් එකෙන් automatically generate කරන්න ඕනේ. ඉතින් කෝඩ් එක ලියන එක ඔයගොල්ලන්ගේ වගකීම. අවුට්පුට් එක එන විදිහ මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. right. මෙන්න මම ප්‍රෝග්‍රෑම් එක රන් කරන්න යන්නේ. මෙන්න මේ විදිහට ප්‍රෝග්‍රෑම් එක රන් කරපු ගමන් මුලින්ම පෙන්නනවා යූසර්ගේ නම එන්ටර් කරන්න කියලා. අපි යූසර්ගේ සුපුරුදු නම එන්ටර් කරමු. ටවුන් එක එන්ටර්, රට එන්ටර් කියන කී එක ප්‍රෙස් කරපු ගමන් මේ බලන්න my name is අර දුන්න නම සමන් I live in කොළඹ ශ්‍රී ලංකා is my country විදිහට පුංචි රචනාවක් නිර්මාණය වුණා. දැන් වෙන යූසර් කෙනෙක් මේක යූස් කරොත් එයාට එයා දුන්න data වලට අනුව මේ රචනාව අනිවාර්යෙන් නිර්මාණය වෙන්න ඕනේ. අපි බලමු කොහොමද වෙන යූසර් කෙනෙක් රන් කරොත් මේ රචනාව නිර්මාණය වෙන්නේ කියලා. ඔන්න අපි ගත්තා තවත් යූසර් කෙනෙකුට ඈන් ඉන්නේ මුම්බායි වල. මුම්බායි තියෙන්නේ ඉන්දියාවල. එන්ටර් කරපු ගමන් my name is Ann, I live in Mumbai and India is my country විදිහට. හරි. මිතින් මේ විදිහට ප්‍රෝග්‍රෑම් එක රන් වෙන්න ඔයගොල්ලෝ source code එක ලියන්න, source code එක ලියලා source code එකේ output එකයි දෙකම WhatsApp group එකේ publish කරන්න.